බටහිර අවි ආයුධ වලින් රුසියාවට එරෙහි යුද්ධය යුක්‍රේනයට ජය ගැනීමට හැකි වෙතැයි සිතීම මූලිකවම වැරදි අවබෝධයක් බව හංගේරියානු අගමැති වික්ටර් ඕර්බන් පවසයි. මම හිතගන්නේ සත්‍ය මතයි. යුක්‍රේනයේ සහ බටහිරෙක්ව බටහිර අවි ආයුධ වලින් යුක්‍රේනයට ජයග්‍රහණය ලැබීමට හැකි වෙතැයි සිතීම මුලාවක්. ජර්මන් බිල් පුවත්පත සමග සාකච්ඡාවකට එක් වෙමින් ඕර්බින් මහතා එසේ පැවසුවා. अमेरिकावेन सह यूरोपियन आयुध आधार सह बुद्धिमे तुरतुरु युक्रेने वेत लबादी महरहा रुसियाव पराचे किरीमट हेकिवन पवट उपकल्पन गेन अदास्ता क्वमीन हंगेरियानु अगमतिवर्या मेसे पवसाति बिनपा।